ආයිබෝන් පයිතන ප්‍රෝගමින් පාඩම් අංක 4 ඉතින් අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ variables ගැන. ඉතින් මේ variables කියන පාඩම අතර මොඩක් ඉන්ට්‍රස්ට් පාඩමක්. ඔයාලා පොඩි කාලේ ඉගෙනගෙන තියෙනවා. පුදුම වුණා නේද? ඉතින් ඔයාලා මතක ඇති පොඩි කාලේ සරල සමීකරණ විසඳුවා. මේ කියන්නේ සරල සමීකරණ කියලානේ. අපි x සමානයි 4යි කියලා අරගෙන ඊට පස්සේ x සමානයි 4 නම් නෑ මෙහෙම x ධන 5 කීයද කියලා අපිට හොයන්න කියනවා. ඉතින් අපි උත්තර දානවා 9 කියලා. මෙතෙන්දී අපි කරේ මේ 4 කියන සංඛ්‍යාව x කියන වේරියබල් එකට ඇසයින් කරා. සරලව කියනවා නම් 4 සමානයි x සමානයි 4යි. අපි 4 කියන සංඛ්‍යාව x කියන වේරියබල් එකට ඇසයින් කරා. x කියන අක්ෂරයට ගණන් වලදී අපි එහෙම හැදුවනේ. ඉතින් x ධන 5 කියන්නේ x ලගේ 4යි 4යි ධන 5යි උත්තරේ 9. ඉතින් අපි කරේ මේ සංඛ්‍යාවක් අක්ෂරයකට ඇසයින් කරපෙකනේ ආදේශ කරපෙනේ. සරලම ප්‍රෝග්‍රෑමින් වලදී වෙන්නේ මේ දෙයම තමයි. අපි මුලින්ම වේරියබල් එකක් හදාගන්නවා. ඊට පස්සේ ඒකට මොකක් හරි අක්ෂරයක් දීලා අක්ෂර වචන ආකාරය දීලා සමානයි කියලා දීලා වේරියබල් එක දෙනවා. වැලියු එක දෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මොකද්ද මේ වේරියබල් එකක් කියන්නේ කියලා. වේරියබල් එක කියලා සරල අදහස වෙන්නේ අපිට අපේ ප්‍රෝග්‍රෑම් එකේ මොකක් හරි ඩේටා එකක් ස්ටෝර් කරලා තියන්න ඕන නම් ප්‍රෝග්‍රෑම් එකෙන් හදාගන්න පුංචි ඉඩකට තමයි මේ වේරියබල් එකක් කියන්නේ. මොකද අපි ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ RAM එක ඇතුළේනේ. ඔය RAM එකට කොපි වෙනවනේ. අනේ RAM එකෙන් හදාගන්න පුංචි ඉඩකට තමයි මේ වේරියබල් එකක් කියලා කියන්නේ. අපි දැන් බලමු කොහොමද වේරියබල් එකක් හදාන්නේ කියලා. වේරියබල් එක ඩිෆයින් කරන්න කියලා. බොහොම සරලයි. ඔයාලට පුළුවන් අවශ්‍ය නම් පුළුවන් මේ විදිහට එක අක්ෂරයක් දෙන්න. එක අක්ෂරයක් දෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි මෙහෙම වචනයක් වුණත් දෙන්න පුළුවන්. ඊට පස්සේ සමාන ලකුණු දාන්න ඕනේ. සමාන ලකුණු දාලා මේකට මොකක් හරි ඩේටා එකක් දාන්න තියෙන්නේ. හොඳට මතක තියාගන්න මේ නම්බර් මේ නමක් දෙනකොට මෙන්න මේ විදිහට දෙන්න එපා. FIR FIRST first name මේ විදිහට නම් දෙන්න එපා. දෙමු හරි මම first name කියලා variable එකක් හදාන්න දසුන් කියලා assign කරා. හැබැයි මෙතන පොඩි වැරද්දක් තියෙනවා. run කරොතින් invalid syntax කියලා අපිට error එකක් එනවා. මොකද කිසිම programming language එකකදී Python විතරක් නෙවෙයි අනිත් programming languages වල මේ විදිහට space තියන්න බෑ. ඔයාලට space තියන්න ඕන මොකක් හරි තැනක් ආවොතින් අන්න එතෙන්ට ඔයාලට පුළුවන් අන්ඩර්ස්කෝර් එක දෙන්න. යටිහිර කියලා කියන්නේ. අන්න ඒක දෙන්න පුළුවන්. එහෙම දීලා අපි රන් කරොතින් හරි. මුකුත් error එකක් ආවේ නැහැ. මොකද අපි print කියලා දීලා නැහැ. ඒකින්ද output එක ආවෙත් නැහැ. හරි අපි මේකට නැහැ අපි මේක පස්සේ බලමු. variable එක හදා ගන්න ඕනේ. මම number කියලා දෙන්නම්. මොකද මම number data එක තමයි මේ store කරන්න යන්නේ. number කියලා variable එක හදාගෙන සමාන ලකුණු දාන්න ඕනේ. සමාන ලකුණු දාලා අපිට store කරන data එක දෙන්න ඕනේ. 10 කියලා මම දෙන්නම්. මෙතෙන්දි වෙන්නේ මේ 10 කියන වැලියු එක number කියන variable එකට assign වෙනවා. මම ඒක මෙහෙම වෙන්නන්නම් number මෙන්න මේක මේ කෝඩ් එකක් නෙවෙයි මම මේ ඔයාලට මේ එක්ස්ප්ලেইন කරන්න තමයි මෙහෙම ලියුවේ. මොකද නැත්නම් මේ කෝඩ් එකක් නෙවෙයි මේ. දැන් ඔයාලට තේරෙන්නේ නැති මේ ලියපු ස්ටේට්මන්ට් එක ඔයාලට තේරෙන්නේ නැති මොකද වෙන්නේ කියලා. 10 කියන වැලියු එක කෙලින්ම මම පවරනවා assign කරනවා number කියන variable එකට. මම දුරන මේ වැඩි තේරෙන්නේ නැති කියලා හොඳට මතක තියාගන්න නේදී. ගොඩක් අය වරද්ද ගන්න නොතනින් අපි හොඳටම තියාගන්න number කියන එක සමාන වෙන්නේ 10ට. මෙතනදි කරන්නේ 10 කියන සංඛ්‍යාව පවරනවා number කියන variable එක. මේ සමාන ලකුණ කියන්නේ මේක assignment operator එකක්. පැවරුම් කාරකයක්. right අපි දැන් මේක print කරන්න බලමු.
දැන් අපිට ඕන මේ 10 කියන සංඛ්‍යාව print කරගන්න. දැන් අපිට පුළුවන් මේ 10 කියලා දාන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් මෙතනට number කියලා දෙන්න. මොකද අපි variable එක හදාගෙන ඉන්නේ. හරි බලමු මෙන්න මෙහෙම. print මම මෙහෙම දැම්මොත් double quotation ඇතුළේ number කියලා දෙනවා. number මම shell එක clean කරගන්නම්. හරි run කරලා බැලුවොත් මට number කියලා තමයි output එක ලැබෙන්නේ. මොකක්ද ඒ උනේ? මෙතෙන්දි වෙන්නේ මෙයා මේ print කරලා තියෙන string data එක. අපි චුට්ටක් බලමු. නෑ ඕන නෑ මෙහෙම ඇති. හොඳට මතක තියාගන්න ඔයාලට variable එකක තියෙන data එක print කරගන්න ඕන නම් ඒ print function එක ඇතුළට double quotation දාන්නේ නෑ. දාන්නේ නිකම්ම variable එකේ නම දාන්නේ. හොඳටම ඇති. right print කරලා බලුවොත් 10 කියලා output එක ලැබෙනවා. මොකද අර එහෙම double quotation දැම්මොත් මේ අඳුරගන්නේ මේ string data එකක් කියලා. අනේ string data එකක් නිසා තමයි මෙයා මෙහෙම print කරන්නේ. මොකද ඒතර මෙයා අඳුරගන්නේ මේ තියෙන variable එක කියලා මෙයා string data එක කියලා අඳුරගෙන මේ number කියන වචනේ print කරනවා. හැබැයි quotation 9 කරපු ගාම මෙයා බලනවා මෙහෙම variable එකක් තියෙද කියලා number එකට variable එකක් තියෙද බලනවා. තියෙනවා නම් ඒක print කරනවා. සරලම වෙන්නේ මෙන්න මේ වැඩේ. අපි මෙහෙම වැඩක් කළා බලමු. මම මේ 10 මෙහෙම දාන්න නැතුව මෙන්න මෙහෙම දානවා. කොහොමද? quotation නැතුලේ. double quotation. sorry single quotation දාලා. දැන් මම මෙහෙම print කරොත් ඒත් print වෙන්නේ 10ම තමයි. කිසි වෙනසක් නැහැ. හැබැයි මම මෙන්න මෙහෙම වැඩක් කරනවා. මේක මම දැනට quotation 9 කරගන්නවා. මේක මෙහෙම අරගෙන හරි. මම දැන් පොඩි වැඩක් කරනවා. type කියලා ලියනවා. type කියලා ලියලා number කියලා දෙනවා. දැන් මම මෙතෙන්ට දානවා අර quotation එක quotation ඇතුලේ 10 කියලා දෙනවා. මෙතන දෙනවා type. මොකද මට ඕනේ මේකේ type එක බලාගන්න. data type එක මොකද කියලා බලාගන්නයි ඕනේ. type කියලා function එකක් තියෙනවා. අන්න එක තමයි මෙතන දාන්න තියෙන්නේ. right. ඊට පස්සේ number right. අපි දැන් මේක output එක බලුවොත් මම shell එක clean කරගන්නම්. පළවෙනි print එකෙන් අපිට මෙයා print කරන්නේ int කියලා. කියන්නේ integer කියලා අදහස් කරන්නේ මේ සංඛ්‍යාවක් කියන දේ තමයි. මම print කරන්නේ int කියලා. මොකද මේ තියෙන්නේ සංඛ්‍යාවක්. මොකද මේකට quotation අරගෙන මොකුත් දාලා නැහැ. එතකොට මම මේ ගණන් ගන්නවා මේ තියෙන්නේ integer value එක කියලා. ඊට පස්සේ අපි යවුතින් මෙතෙන්ට මෙතන මම කරලා තියෙන්නේ quotation ඇතුලේ 10 කියලා දාලා දෙනවා. එතකොට මම ගණන් ගන්නේ str එහෙම නැත්නම් string කිය data type එකෙන් තමයි මම මේක අරගෙන තියෙන්නේ. අන්න ඒ නිසා හොඳට මතක තියාගන්න මේ type දෙකක් නේ මේ data type දෙකක්. පළවෙනි එක int දෙවෙනි එක str එහෙනම් string. අපි variable එකකට විශේෂම සංඛ්‍යාවක් දානකොට සංඛ්‍යාවක් assign කරනකොට ඒකට දාන්නේ නැහැ quotation. double quotation හරි single quotation හරි කිසිම quotation වර්ගයක් දාන්නේ නැහැ. නිකම්ම 10 කියලා දාන්න තියෙනවා. ඊට පස්සේ අපි දැන් මේක මයින් කරගන්නම්. output එක වලදී class int කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මම ආපහු මේකම ගන්නම්. මට මෙහෙම මේකේ value එක print කරගන්න අවශ්‍ය නිසා right class int ඊට පස්සේ මේ store එකේ තියෙන data එක අපිට print වෙනවා. ඉතින් මම හිතනවා මේ වැඩි කොට තේරෙන හොඳට සරලව තේරෙන්නේ නැති කියලා මම තව වැඩක් කරන්නම්. name කියලා දෙන්න. name කියලා දුන්නාම මම ඉස්සෙල්ලා විදිහටම දෙනවා quotation දාන්න නේද දසුන් කියලා. මම දැන් මම print කරනවා. print name. හොඳටම තියාගන්න මෙතන quotation දාන්නේ නැහැ. හරි. error එකක් එනවා. name dasun is not defined. දසුන් කියලා මෙයා මේකක් අඳුරගෙන නැතිලු. අන්න එකට හේතුව තමයි මෙයා මේක අඳුරගන්නේ. මෙයා මේක අඳුරගන්නේ නැහැ. සරලව කියනවනම් මෙයා මේක අඳුරගන්නේ නැහැ. ඉතින් මේ තියෙන string data එකක්. ඉතින් අපි quotation මේකට දාන්න ඕනේ. මොකද මේ string data එකක් නිසා
string data එකක් කරපු ගාම අපි මේක type එක බලමු. මේකේ variable එකේ නම name. හරි. class in 10 කියලා print වෙනවා මේ පළවෙනි line තුනේ. ඊට පස්සේ class str දසුන් කියලා පෙන්නනවා මෙන්න මේ line ටික. මොකද මේ string data එකක් දසුන් කියන value එක මම name කියන එකට variable එකට assign කරගන්නවා. ඊට පස්සේ high line මේ line එකෙන් කරන්නේ name කියන variable එකේ type එක data type එක print කරන එක තමයි මෙයා කරන්නේ. ඊට පස්සේ ඊළඟ line එක කරන්නේ මෙයා මේ data එක print කරන එක. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩි තේරෙන්න දීලා මොකද මේ variables use කරන්න කියලා. අපි තවඩක් මෙහෙම කරලා බලමු. මම දාගන්නවා name කියලා දාගෙන මේකට දානවා දසු කියලා. ඊට පස්සේ මම තව variable එකක් දානවා age කියලා. age සමානයි මම ඒක ඊළඟ lesson එකේ කියලා දෙන්න. මොකද ගොඩක් දේවල් තියෙනවා කියලා දෙන්න දෙනවා. මට ඕනේ තනි print එකෙන් my type කරනවද මම name is my name is දසුන් කියලා print කරගන්න. දැන් මම මෙහෙම දැම්මුතින් ඔයාලා දන්නා වෙන වැඩි my name is name කියලා තමයි වෙන්නන්නේ. ඔව්. දැන් මට ඕන නම් දැන් මේ variable එක ඇතුළේ තියෙන data එක මෙහෙම print කරගන්න මෙන්න මේකේ කරන්න තියෙන්නේ. මේක හොඳට මතක තියාගන්න මම හරි. ඔයාලා කරන්න ඕනේ මේ quotation වලින් එළියට ඇවිල්ලා. ඉතින් මෙන්න මෙතන. මෙතෙන්ට ඇවිල්ලා කමා එකක් දාන්න. කමා එකක් දාලා මේ name දාන්න ඕනේ variable name එක දෙන්න. දැන් මෙතන name. right print කරලා බලමු. sorry run කරලා බලමු. my name is dasun. හරි. ඒක හරිනේ. දැන් මං තව variable එකක් මෙහෙම දාන්නම්. age 17. right. මම තව print එකක් ලියන්නම්. print my age is මෙතන ස්පේස් එක තියාගන්න ඕනේ. මොකද ඔයාලා දන්නේ නැති. නෑ එහෙම ප්‍රශ්න නෑ. my age is මට මගේ age එක print කරගන්න ඕනේ. එකත් කරන්න තියෙන අර විදිහම තමයි. age කියලා type කරන්න තියෙන්නේ. මෙතන quotation වලින් එළියට ඇවිල්ලා කමා එකක් දාලා ඊට පස්සේ variable එකේ name එක දෙන්න ඕනේ. right. අපි run කරලා බලමු. my name is dasun my age is 17 කියලා print කරනවා. ඉතින් මම හිතනවා මේ වැඩි ගොඩක් ලේසි වෙන්න තියලා. ඉතින් අද පාඩම මේ කොටස මෙතනින් ඉවරයි. තව variables කියලා දෙන්න ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ data types ගැන කතා කරන්න තියෙනවා අපිට. මේ variables කියන දේ ගොඩක් එහාට යන මාතෘකාවක්. ඉතින් අද මේ part එක මෙතනින් ඉවරයි. ඉතින් වීඩියෝ එක නරඹලා ගොඩක් ස්තුතියි. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අනිවාර්යයෙන්ම. අපේ WhatsApp group එකට join වෙලා නැත්නම් අනිවාර්යෙන් join වෙන්න. මොකද අපි ඒ WhatsApp group එකේ තමයි අපි assignment කරනවා. තව මේ programs ලියනකොට තියෙන දෝෂ ගැන අපි කතා කරනවා. ඒ විසඳගන්නේ කොහොමද කියලා කතා කරනවා. ඉතින් join වෙලා නැත්නම් අනිවාර්යෙන් join වෙන්න. මම link එක දාන්නම් පල්ලෙහෙන්. පල්ලෙහා description එකේ. ඉතින් අදට වීඩියෝ ඉවරයි. වීඩියෝ like එකක් දාන්න. වීඩියෝ හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.